Hello guys, welcome to my FOREX FX channel. අදත් ඔයගොල්ලෝ එකතු වෙන්නේ FOREX FX channel එකෙන් ගේන මාකට් අප්ඩේට් එකක් එක්ක. ඊයේ FOMC meeting එකෙන් රිලීස් වුණ data ඔයගොල්ලන්ට forecast කරා. ඒත් එක මේගොල්ලෝ ඒ විදිහටම මාකට් එකේ labor condition එක ගැන තමයි වැඩි අවධානයක් මාකට් එක expect කරේ. එතකොට ඒ රිලීස් වෙච්ච data එක්ක ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතන DXY එකේ weekly හොඳ strong level එකක් break කරලා price එක දැන් 105 level එකේ දැන් price එක තියෙනවා. පොඩ්ඩක් අපි බලමු දැන් ඊයේ රිලීස් වුණ data බලනකොට මෙතන මම කිව්වා ඔයගොල්ලන්ට job openings ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න කියලා. ඒතකොට job openings ගත්තොත් previous month එකේ 10.5 million තිබිච්ච එක ඒගොල්ලෝ 10.4 වලට පොඩි drop වීමක් තමයි බලා ගන්න පුළුවන්. එතකොට අපි ගත්තොත් මෙතන workforce data පොඩ්ඩක් අපි analyze කරොත් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති 1.5 million ඒ කියන්නේ අන්තිම අවුරුද්දේ 1.5 million වලට මේගොල්ලන්ගේ labor force එකේ වැඩිවීමක් බලන්න පුළුවන් අපිට. ඒත් එක්කම දැන් ඊයේ රිලීස් වුණ data එකත් එක්ක බලනකොට ඔයගොල්ලන්ට මෙතන පේනවා 1.5 million තිබිච්ච එක දැන් මේ පොඩ්ඩක් steady level එකකට ඇවිල්ලා තියෙනවා. පොඩ්ඩක් drop වීමක්. දැන් ඔයගොල්ලන්ට මේ data බලනකොටත් මෙතනින් යම්කිසි idea එකක් ගන්න පුළුවන් මේ previous තිබිච්ච level එකත් එක්ක බලද්දි දැන් තියෙන actual rate එක ගත්තොත් 10.45 ඒ කියන්නේ 0.5% වගේ කියන්නේ 0.5% වලින් වගේ drop වීමක් වෙලා තියෙනවා. එතකොට FOMC එකේ prediction කරන විදිහට මේගොල්ලෝ ඉස්සරහට labor force data අනිවාර්යයෙන්ම focus කරනවා ඒකේ වෙන effect එක inflation එකත් එක්ක මොන වගේ combination එකක් වෙයිද කියන එක. ඒ වෙන දේත් එක්ක ඒගොල්ලන්ගේ hiking circle එකේ යම්කිසි වෙනස් වීම ඉස්සරහට වෙන්න පුළුවන්. ඒකින්ද අනිවාර්යයෙන්ම අවධානයෙන් ඉන්නේ ඒගොල්ලන් ඉස්සරහට labor force එක සම්බන්ධයෙන් රිලීස් වෙන economic events ගන්නකොට ඒත් එක්කම මෙතන ඔයගොල්ලන්ට පේන ඇති මෙතන job quits ගත්තොත් එතනත් ඔයගොල්ලන්ට පේනවා මෙතන පොඩි වැඩිවීමක් වෙලා තියෙනවා. දැන් එතකොට නිතරම දැන් එන ඉස්සරහට එන events වල වෙන වෙනස් වීම අනිවාර්යයෙන්ම මේ DXY එකේ ඉස්සරහට තියෙන direction එක අඩු වැඩි වෙන්න අනිවාර්යෙන් බලපාන. ඒත් එක්කම අපි මෙතන බලුවොත් employment change එක. employment change එකේ ලොකු වෙනසක් වෙලා තියෙනවා. ඒත් එක්කම ගන්නකොට initial jobless claim ගත්තොත් අපි දැන් ඊයේ release වෙච්ච data බලුවොත් previous data එක්ක 223ක් තිබිච්ච එක 204ට අඩු වුණා. එතකොට මේක ගොඩක් hawkish වුණා USD එක up වෙන්න. එතකොට මේ මාකට් එකේ රිලීස් වෙන job data ඒ වගේම job data සම්බන්ධයෙන් updates ඉස්සරහට අනිවාර්යයෙන්ම පොඩ්ඩක් alert එකකින් ඉන්න වෙනවා. ඒත් එකම ගත්තොත් jobless claims ගත්තොත් මෙතන ඔයගලන්ට පේනවා මේ claiming jobless ගත්තොත් අඩුවීමක් පෙන්වන්න කරනවා. previous level එකකට වැඩිය අඩුවීමක් තමයි මෙතන ඔයගලන්ට බලන්න තියෙන්නේ. ඒක ගොඩක් positive වුණා ඩොලර් එක සම්බන්ධයෙන්. ඒත් එකම අද ගොඩක්ම වැදගත් indicators වගේක් රිලීස් වෙනවා USD වලට සම්බන්ධ. ඒ තමයි මෙතන ඔයගලන්ට පේනවා non farm payrolls. ඊළඟට unemployment rate එක participation rate එක. මේකෙන් මේ NFP එක සහ unemployment එකේ වෙන වෙනස ගොඩක් ඔයගලන්ට බලන්නයි. දැන් මෙතන non farm payroll එකේ මේගොල්ලෝ forecast කරලා තියෙන ගානත් එක්ක බලද්දි previous එක ගොඩක් positive ගිය පාර ආපු report එක. දැන් අපි බලමු අද රිලීස් වෙන non farm payroll එක මොන වගේ මේ වෙනස්
වීමක් වෙයිද කියලා මාකට් එකේ. දැන් මෙතන non farm payroll ගත්තොත් 2022 අප්‍රේල් මාසේ තිබිච්ච රේට් එක 2020 ජූලි මාසයේදී 534ට වැඩි වෙලා දැන් එන්න කට් ඔෆ් වේගෙන් තමයි යන්නේ. ඒතර මේකේ අවධානය ඔයගොල්ලෝ බලන්න වෙනවා දැන් ඉස්සරහට non farm payroll එකට මොන වගේ effect එකක්ද වෙන්නේ කියන එක. දැන් අද 6 වෙනිදා අද රිලීස් වෙන data එකේ වෙනස් වීමත් එක්ක මෙතනින් අපිට පොඩ්ඩක් අයිඩියා ගන්න පුළුවන් මේ US මාකට් එකේ දැනට මොකද්ද මේ ජොබ් සම්බන්ධව වෙන්න යන්නේ කියන එක. ඒකට මේක අනිවාර්යයෙන්ම ෆෙඩ් එකෙන් ફોකස් කරන ඉස්සරහට මේගොල්ලෝ ගන්න ඩිසිෂන්ස් වලට මොන වගේ දෙයක්ද වෙන්න පුළුවන් කියන එක. දැන් ඒගොල්ලන්ගේ රිපෝට්ස් වලත් ඒගොල්ලෝ ගොඩක් තැන්වල එක්ස්ප්ලেইন කරලා තිබ්බේ. ලේබර් ෆෝස් එකේ වෙන වෙනස් වීම ඒත් එක්ක මේක 2023 2024 2025 කියන අවුරුදු තුනම මේගොල්ලෝ ලොන් ටර්ම් ફોකස් කරනවා මේගොල්ලන් ඉස්සරහට වෙන ඩිසිෂන්ස් මේකින් වලට. ඒකින්ද අද අනිවාර්යෙන් most important event එකක් වෙනවා මේක. මාකට් එක එක්ස්පෙක්ට් කරනවා මොන වගේ දෙයක් වෙයිද කියන එක අද බලමු. මොකක්ද වෙන්නේ කියලා අපිට ට්‍රේඩ් අයිඩියා එකක් විදියට ගත්තොත් ඔයගලන්ට පේනවා දැන් මේ DXY chart එක දැනට price එක 1.5 වල වගේ තියෙන්නේ. එතකොට මේ රිලීස් වෙන data වල තියෙන accuracy එකත් එක්ක previous month එකේ රිලීස් වුණ data එකත් එක්ක compare කරලා අපි ගත්තොත් අපි බලමු ගොඩක් දුරට මේක positive වෙයි කියලා මම හිතනවා. එහෙම වුණොත් මේ පටන් ගත්ත අප්ට්‍රෙන්ඩ් එක කන්ටිනියු වෙයි ඉස්සරහට ගොඩක් දුරට. මේගොල්ලෝ දැනට කට් ඔෆ් සර්කල් එක නැති හින්දා මේ එන data වල තියෙන possibility එකත් එක්ක අපිට යම් කිසි අදහසක් ගන්න පුළුවන්. DXY එකට මොකද්ද ඉස්සරහට වෙන්න පුළුවන් කියන එක. ඒකින්ද අද බලමු රිලීස් වෙන data එකත් එක්ක මොන වගේ effect එකක්ද මාකට් එක මේ වෙන්නේ කියන එක. ඒත් එක්කම ගත්තොත් guys චයිනා ඉකොනොමි එක ගැන පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්න ඕනි. චයිනා රීಓපනින් එක ඉක්මනට වෙයිද නැද්ද කියන එක මාකට් එක බලනවා. එතකොට මේ චයිනා රීಓපනින් එකත් එක්ක ගොඩාක් වෙනස්කම් මාකට් එකේ වෙන්න පුළුවන් ඉස්සරහට. ක්‍රූඩ් ඔයිල් සම්බන්ධව ඒ වගේම ඕස්ට්‍රේලියානු ඉකොනොමි එක ගත්තොත් ගොඩක්ම බලපායි මේ එවිඩන්ස්. එතකොට මම දැක්කා මේගොල්ලන්ගේ දාලා තිබුණා මේ නිවුස් එකක් තිබුණා China announces reopening of border with Hong Kong. එතකොට මේ China announce කරලා තිබ්බා මේගොල්ලන්ගේ Hong Kong වලින් reopening එක පටන් ගන්නවා කියලා. ඒත් එක්කම මම බැලුවා ඔයගලන්ට මෙතන පේන ඇති China trade patterns report එක බැලුවොත් මේක Chennai port එකෙන් අන්තිමටම රිලීස් වෙච්ච data. එතකොට මේගොල්ලන්ගේ shipping containers ගත්තොත් 2022 ජනවාරි ඉඳන් තිබිච්ච data බලද්දි මේ අන්තිමටම සැප්තැම්බර් quarter එකේ රිලීස් වෙච්ච එකත් එක්ක කම්පෙයාර් කරනකොට පොඩි ඩ්‍රොප් වීමක් තමයි කියන්නේ ස්ටඩි ගතියක් පෙන්වනවා මෙතන. ඔයගලන්ට පේනවා ඇති. මේ දැනට මේ තියෙන dataත් එක්ක තාම ලොකුවටම මේගොල්ලන්ගේ සර්විසස් සෙක්ටර් එක ඕපන් වෙලා නැහැ. යම්කිසි මට්ටමක පොසිටිව් ගතියක් වෙන්න පුළුවන් දැන් මේගොල්ලන්ගේ මේ දැන් තීලා තියෙන නිවුස් කමෙන්ට් එකත් එක්ක. දැන් මේගොල්ලෝ announce කරලා තිබ්බා අද ඒ කියන්නේ ජනවාරි 5 වෙනිදා. අපි බලමු මේගොල්ලන්ගේ මොකද්ද ඉස්සරහට ගන්න ඩිසිෂන්ස් කියලා. මේත් එක්කම forex live එකේ අප්ඩේට් එකක් තිබුණා China restrictions on imports of Australian commodities gradual unofficial easing ahead. එතකොට මේක මොකද්ද මේ කියලා තින්නේ මේගොල්ලන්ගේ දැන් මේ China restrictions දාලා තියෙනවා ඕස්ට්‍රේලියාවේ තියෙන සමහර commodities import කරන්න. ඒතකොට මේක ගොඩක් ඕස්ට්‍රේලියන්
ඉම්පෝර්ට්ස් වලට මේ එක්ස්පෝර්ට් වලට මේ ගොඩක් මේක නෙගටිව් වෙයි. ඒ ගැන අවධානයනුත් ඉන්න වෙයි. මොකද්ද වෙන්නේ කියන එක. දැන් ඕස්ට්‍රේලියන් ෆීචර්ස් ගත්තොත් ඕගලන්ට පේන ඇති මම දැන් බැලුවා මෙතන වීක්ලි ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරගෙන පහුගිය සතියවල ඕස්ට්‍රේලියන් ඩොලර් එක මොකක්ද දැන් වෙලා තියෙන්නේ කියලා ඔයගලන්ට මෙතන පේනවා. දැනට මේ රේන්ජින් සෝන් එක තමයි ප්‍රයිස් එක මේ තියෙන්නේ. ඒක ෆෝවර්ලි ගත්තොත් මම මෙතන ඔයගලන්ට පේන ඇති රෙසිස්ටන්ට් සෝන් එකට ප්‍රයිස් එක ඇවිල්ලා මෙතන රිවර්සල් එකක් දීලා තියෙනවා. එතකොට 1 hour ගත්ත ඔයගලන්ට පැහැදිලිව පේනවා මෙතන. ඔව් දැනට මේ ප්‍රයිස් එක ඩ්‍රොප් වීගෙන තමයි එන්නේ. දැන් මේ අද රිලීස් වෙච්ච නිවුස් එකත් එතකොට මේගොල්ලන්ගේ ඕස්ට්‍රේලියා ගත්තොත් කොවිඩ් ඩෙත්ස් ගොඩක් වැඩි වෙලා තියෙනවා. වික්ටෝරියා මේ ප්‍රාන්තයේ ගොල්ලන්ගේ. එතකොට මේකත් එක්ක ගොඩක් දුරට දැන් මේ චයිනා වලින් දීලා තියෙන ඩොවිස් ටෝන් එකත් එක්ක මම ගොඩක් දුරට මම එක්ස්පෙක්ට් කරනවා at least price එක මේ මාක් කරලා තියෙන ලෙවල් එකට ඩ්‍රොප් වෙන්න පුළුවන්. ඊට අමතරව ඊට ඔව් දැන් මෙතන ඔයගලන්ට පේනවා ප්‍රයිස් එක ඩ්‍රොප් වෙන්න පුළුවන් මේ දිගින් දිගටම මේගොල්ලන්ගේ කොවිඩ් වැඩිවීමත් එක්ක ඒත් එක්කම චයිනා වලින් මේගොල්ලන්ට දාන රෙස්ට්‍රික්ෂන්ස් මොනවද මේ දේවල් ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න වෙයි. ඕස්ට්‍රේලියන් ඩොලර් එක සම්බන්ධව ගත්තොත් මේක තමයි මම මේ දැන් අද මාකට් එක බලද්දී මට ගොඩක්ම ඉම්පෝර්ටන්ට් විදිහට මම දැක්කේ මෙන්න මේ දේවල් ටික තමයි. ඒත් එක්කම මේ අපි බලමු දැන් ඉස්සරහට රිලීස් වෙන දේවලුත් එක්ක මොන වගේ රියැක්ෂන් එකක් වෙයිද කියන එක. එතකොට දැනට මේ ඔයගොල්ලන්ට පේනවා මේ ප්‍රයිස් එක කොන්සොලිඩේෂන්ස් ලෙවල් එකක තියෙන්නේ. තාම ඩිරෙක්ෂන් එකක් නැහැ. මේ නිවුස් එක බලමු අද මොන වගේ දෙයක් වෙයි. එතකොට ඒ විදිහට සම්බන්ධ ගත්තොත් ඔයගොල්ලන්ට පේනවා මෙතන large positions දැනට sell side එකේ තමයි දැනට තියෙන්නේ. ඒත් එක්කම ගන්නකොට මේ week එකේ තියෙන AUD සම්බන්ධ economic events ගත්තොත් ඔයගොල්ලන්ට මෙතන බලන්න පුළුවන් service PMI එක රිලීස් වෙලා තියෙනවා. ඒත් එක්කම දැන් upcoming data බලමු ජනවාරි 6 වෙනිදා අපිට දැනට මෙතන පෙන්눔 කරන්නේ ජනවාරි 9 වෙනිදා building permits private house approvals ගොඩාක් අර ඉම්පෝර්ටන්ට්ම ඉවෙන්ට්ස් නෑ මෙතන රිටේල් සේල්ස් තියෙනවා. අපි බලමු ඉස්සරහට මේ මොනවද වෙන්නේ කියන එක. මේ දැන්ට තියෙන මේ අප්ඩේට් එක ගද්දී AUD එක වීක් වෙයි කියලා ගොඩක් දුරට හිතෙනවා. දැන් තියෙන සිටුේෂන් එකත් බලනකොට අපි බලමු මේ තියෙන ඩේටාත් එක්ක ෆීචර් chart එක ගත්තොත් ඔව් දැන් ඔයගොල්ලෝ එක්ස්ප්ලেইন කළා දැන් ප්‍රයිස් එකේ තියෙන ලෙවල් බලද්දී ගොඩක් දුරට මේ ටාගට් ප්‍රයිස් එකට ඩ්‍රොප් වෙන්න පුළුවන්. මම හිතනවා ගයිස් ඔයගොල්ලන්ට යම්කිසි අප්ඩේට් එකක් ගන්න පුළුවන් කියලා මේ ෆෝකාස්ට් එකෙන් මේ දේවලුත් බලලා රිලීස් වෙන ඩේටා වල තියෙන අවුට්කම් එකත් බලලා ට්‍රේඩ් අයිඩියා ඔයගොල්ලන්ට ජෙනරේට් කරගන්න පුළුවන්. එහෙනම් ගයිස් නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට good luck.